ඔය ගල මොකද්ද මහත්තයා? ඔය ගල මොකද්ද මහත්තයා? මේක ඇවිල්ලා මේ මේ කොහෙන්ද හම්බුනේ? සිරිවාන ගල. මොකද්ද ඔය කරන්නේ? රත් කරනවද? මේකේ හතුරෝ මේකේ ඉන්නේ හුඟක් හතුරෝ. හතුරද? හරි. හතුරෝ ඉන්නේ. උන්ගේ ඉරිසියාව ඉතින් දැක්ක ගල් වලින් ගාන ටෝක් කරනවා. ඒ ඉරිසියාකාරයෝ. මේ මේ ගලෙන් මොකද? මේ ගලෙන් මොකද ගහන්නේ? ඒකේ ගල ඇයි ඔය මේ මම ඊයේ මං ඒ ගල ගල අර පුරවනවා. මේ ගල මං ඊයේ යනකොට ඇත්තට මේ ගල කේසේ මොකද්ද? ගල තියලා තියෙන්නේ මැණිකක් නේ. ඈ? ස්ටාටින් එක හිටපු ගමන් මේ බදලා අල්ලනවා මේ බැටරිය මැද ඉඳන්. මං බැලුවා යකෝ ඊයේ මං අර සඳරුවන්ට ගියානේ. මෙතන ගලත් මං විසික් කරලා දාන්නත් හැදුවා හරි. මේ මං බැලුවා මොකද කියලා. අපි අමතක විසික් කරලා තියෙන්නේ. මේ නෑ මගුලක්. නෑ මාත් දැම්මා ගැව්. මම නෑ නෑ මම හිතුවේ මං දැම්මා කියලා හිතන්නේ ඔතන ගල. මං විසික් කරන්න අමතක වුණා ඉතින් තාම නගිනවා. මරු ගල මේක. මේ ඇත්තටම මේ මොකටද ගල ගහන්නේ මං දන්නේ නෑ සීන් එක. මොකටද ගල ගහන්නේ? ගල ගහලා තියෙන්නේ ඒක ෆයිව් වීල් එක ස්ටාර්ට්. ඈ? නෑ නෑ මේ මොකද්ද වෙන්නේ ඇත්තටම මං දන්නේ නෑ. මේ සෙල්ෆ් ස්ටාර්ට් මෝටරේ තියෙනවනේ සෙල්ෆ් ස්ටාර්ට් මෝටරේ බදලා අල්ලනවා. හා හා. ඒක පොඩ්ඩක් තට්ටුවක් දාන්න තමයි ගල දීලා තියෙන්නේ. ආ එහෙම. පාර දිගේ ගල්ලු යන බැරි හින්දා මේකේ දාලා තියෙන්නේ. බයික් එකක් ඉන්නවා..